Aibong all hem dinatama. Welcome back to my channel. So today I would like to share with you how to make this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන ගවුමට අදාළ බ්ලොක් එක කොහොමද පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් මේ වගේ මෝස්තරයක් ඔයාලට පතුරමක් රහිතව ටිකක් කරගන්න අමාරුයි. ඒ නිසා තමයි මම මේක මේ විදිහට බ්ලොක් එකක් ආධාරයෙන් ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේ සඳහා අද මම පාවිච්චි කරන්නේ බුරුලක් සහිත බේසික් බ්ලොක් එක. ඔයාලා තවමත් මේ වීඩියෝ එක බලලා නැත්නම් පුළුවන් මේ වීඩියෝ එක බලලා ඔයාලගේ මිමි වලට අදාළ බේසික් බ්ලොක් එක කොහොමද හදාගන්නේ කියලා දෙන්න. ඉතින් ඊටාම පහසුවෙන් මේ ගම මහ ගන්න පුළුවන්. ඊටාම අඩු කාලෙකදී අපි බලමු කොහොමද මේක නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මේ ගවම සඳහා මම අංශ ඩාට් විතරක් මහ ගන්නවා. මේ බ්ලොක් එක හදා ගැනීමේදී මම මේකට ඉන ඩාට් එකට අගයක් දීලා තිබුණත් මම මෙතනදී ඉන ඩාට් එකට දීලා තියෙන අඟල අයින් කරගන්නවා. අපි බලමු කොහොමද ඒක අයින් කරගන්නේ කියලා. මේ විදිහට මුලින්ම ඔයාලා රූල තියලා අඟල අයින් කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් උකුල දක්වා උසට ගත්තේ අංශය දක්වා මේ විදිහට හැඩ කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් වට කපා ගන්න. ඉතින් මම ගවුම දිග විදිහට අඟල් 36ක් විතර ගන්නවා. ඉතින් දැනට මම A4 size කොලයක පොඩියට තමයි නිර්මාණය කරන්නේ. මම පසුව මේ ගවුම දික් කර ගන්නවා. ඉතින් මේක නැම්මකට තමයි නිර්මාණය කර ගන්න ඕනේ. පළු දෙකම එකට හිටින්නට අපිට කපා ගන්න ඕනේ. නැත්තම් මේ මෝස්තරය අපිට ක්‍රමානුකූලව නිර්මාණය කරගන්න අපහසු වෙනවා. දැන් මම මේ විදිහට අංශ ඩාට්ය ට්‍රේස් කරගන්නවා අනිත් පැත්තටත් වදින විදිහට. ඉතින් මම ඔයාලට මුලින් කිව්ව විදිහට මගේ ගවුම සඳහා මම අඟල් 36ක් ගන්නවා. නමුත් ඔයාලට මේක වෙනස් කරගන්න පුළුවන්. දැන් හොඳින් බලන්න අපි මොන වගේ වෙනස්කම්ද මේ ගවුම සඳහා කරගත් යුතු වෙන්නේ කියලා. ඉතින් මම මුලින්ම මේ විදිහට අංශ ඩාට් දෙක ඇඳ ගන්නවා. ඉතින් මතක තියාගන්න අපි මේක මහ ගන්න ඕනේ. ඒ වගේම අපි කර පළලින් අඟල වැඩි කර ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් ඉන රේඛාවේ ඉඳලා අඟල් 5ක් වම් පැත්තෙන් මේ විදිහට පහළට ලකුණු කරගන්න අඟල් 5ක්. වම් පැත්තෙන් අඟල් 5යි දකුණු පැත්තෙන් අඟල් 10ක්. එකට එකක් වැඩි වෙන්න මම මේ විදිහට ලකුණු කරලා ඇල රේඛාවක් ඇඳ ගන්නවා. දැන් ඔයාලට මම කලින් කිව්වා වගේ අපේ කර පළලින් අඟලක් මේ විදිහට දෙපැත්තෙම වැඩි කරගෙන කර හැඩය නිර්මාණය කර ගන්නවා. කර ගැඹුර මම වෙනස් කරගත්තේ නැහැ. මූලික කරටම තමයි නිර්මාණය කරන්නේ. ඊට පස්සේ අපි අඳින උරහිස කොටස් 3කට බෙදාගෙන හරියටම මේ සෙන්ටර් ෆ්‍රන්ට් මෙන්න මෙතනින් අපි රූල මේ විදිහට තියාගෙන දෙකෙන් එකක්. ඒ කියන්නේ අපි අඳින උරහිස 3කට බෙදාගත්තානේ. කොටස් දෙකක් අතෑරලා අන්තිම කොටස ඒ කියන්නේ අංශය දක්වා මේ විදිහට රූල තියලා මම ඇල රේඛාවක් ඇඳගත්තා. එතකොට ඔයාලා මේ කොටස් දෙක
රෙද්ද මත තියලා කපා ගන්නකොට අනිවාර්යයෙන්ම මෙහෙන් වාසි තියලා කපා ගන්න ඕනේ. ඉතින් මෙතන බටන් අපි නිකන් උඩින් අල්ලලා තියෙන. ඉතින් බොත්තම් කාසි වලට අවශ්‍ය නැහැ. බලන්න අපේ මේ සාය කොටසට අපි රැලි යොදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා මේ කොටස රෙද්ද මත තියලා කරගන්න පුළුවන්. ඔයාලට මේ සුදු පාටින් නැත්නම් මේ ක්‍රීම් පාටින් පෙනෙන බ්ලොක් එක අරගෙන මේ විදිහට ලකුණු කරලා ඒ තීරු ඔයාලා ගවුම සඳහා පාවිච්චි කරන රෙද්ද මත තියලා එකවර ඈඩ් කරමින් අලවගෙන කපා ගන්න පුළුවන්. ඒක බ්ලොක් එකක් අවශ්‍ය නැතුව ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන රෙද්දක් පාවිච්චි කරන්නේ නැති නිසා මම කොලයක තමයි මේක අලව ගන්න. ඉතින් ඔයාලා මේක නිර්මාණය කරනකොට මේ විදිහට තීරු කපාගෙන රෙද්ද මත තියලා පින් කරගෙන මෙහුම් වාසි ඉහළටත් පහළටත් තබා ගනිමින් කපා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ කොටස් දෙකක් අපි කපා ගන්නවා ඉදිරිපස සහ පිටුපසට. ඉතින් ඔයාලට පුළුවන් නැම්මකට ගන්නත් පුළුවන් ඉදිරිපස සහ පිටුපස. ඒත් ඔයාලා මේ විදිහට රෙද්ද පළල අණුව එක වෙනස් කරගන්න වෙනවා. ඉතින් මෙතනදී මේ විදිහට ගන්නව නම් පළු දෙක වෙන වෙනම අරගෙන අංශයෙන් මූට්ටුවක් දාලා ජොයින් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට තියෙන්නේ 36 පළ රෙද්දක් නම් ඒකට අනුව මේ රැලි ටික හදා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට තියෙන්නේ 45 පළ රෙද්දක් නම් ඒකට අනුව මේ විදිහට තීරු ටික කපාගෙන ඔයාලට රෙද්දේ පල්ලට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට අවශ්‍ය කරන රෙදි ප්‍රමාණය ගැන කතා කරුවොත් ගවුමට අවශ්‍ය කරන රෙදි වගේ දෙගුණයක් ගන්න පුළුවන්. ඉතින් කෙට්ටු කෙනෙක් නම් 36 පළ රෙද්දක් හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඒ වගේම ඔයාලට සාමාන්‍ය මීඩියම් සිරුරක් තියෙනවා නම් 45 පල්ල ගන්න පුළුවන්. ගොඩාක් මහත කෙනෙක් නම් 60 පළ රෙද්දක් තමයි වඩාත් උචිත වෙන්නේ. සෙමි පිටඩ් ගවුමක් නිසා පිටිපස්සට පුංචි විවරයක් දාලා නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මැද නැම්මකට අරගෙන කර ළඟින් කට් එකක් දාගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලා පළු දෙකම එකට හදා ගන්නත් පුළුවන්. ඉන දක්වා පමණක් මේ විදිහට අපි අරගන්න පුළුවන්. පිටිපස්සට අපි ඉස්සරහට දාන ඩිසයින් එකම කඳ කොටසට දෙන්නේ නැහැ. බලන්න හොඳින් කොහොමද කරන්නේ කියලා. මුලින්ම මම පිටිපස්ස ඉන සඳහා දුන්නු ඩාට් එක ඉවත් කරගත්තා. මොකද ඉදිරිපස්සටත් මම ඩාට් එකක් දෙන්නේ නැහැ. මොකද මේක මද බුරුලක් සහිතව අපි නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඩාට් එකක් අවශ්‍ය නැහැ. මේ විදිහට මම කර පළලනුත් කර ගැඹුරනුත් අඟල අඟල වැඩි කරගත්තා. දැන් ඔයාලට මේ විදිහට පොඩි කට් එකක් දීලා මෙතන පයිපින් එකක් යොදාගෙන මේ විවරය හදා ගන්න පුළුවන්. කර වටත් ඔයාලට පයිපින් කරගන්න පුළුවන්. නැත්නම් ෆේසින් කොටසක් දාගන්න පුළුවන්. ඉතින් ඉදිරිපසට වගේම වම් අත පැත්තෙන් මම ඉනේ සිට අඟල් 5ක් ලකුණු කරගත්තා. දකුණු පැත්තෙන් මම අඟල් 10ක් ලකුණු කරගත්තා. මේ විදිහට මම ඇන්ගල් එකට රේඛාවක් ඇඳගත්තා. දැන් ඔයාලට නැවත මේක තීරු කපලා අලව ගන්න අවශ්‍ය නැහැ. ඉදිරිපසට කරගත් බ්ලොක් එකම හදාගත්ත බ්ලොක් එකම පිටිපස්සට තියාගන්න පුළුවන්. මොකද එකම ඇන්ගල් එකකට අපි නිර්මාණය කරලා තියෙන නිසා නැවත අපිට මේක කැපීමකට ලක් කරන්න. ඒ වගේම මම ඔයාලට කිව්වා ඉදිරිපසට දුන්නු ඩිසයින් එක අපි පිටිපස්සට දෙන්නේ නැහැ. මේ විදිහට හරිම සිම්පල් විදිහට තමයි අපි පිටුපස කඳ කොටස නිර්මාණය කරගන්නේ. ඉතින් මේ වගේ කොටසක්ම තමයි අපි පිටුපසට සම්බන්ධ කරගන්නේ. ඉතින් මේ වගේ දෙකක් කපලා ඔයාලට පුළුවන් අංශ මූට් කරගෙන රැලි කරලා මේක අල්ලගන්න. ඉතින් ටෙන්ෂන් එක වැඩි කරගෙන ඔයාලට අවශ්‍ය කරන
ගැදර්ස් ලස්සනට දීලා සමබරව දෙන්න වටේම යන විදිහට. ඊට පස්සේ ඔයාලට පුළුවන් අත් කොටස අල්ලගන්න. ඉතින් අත් කොටස හරීම සරලව නිර්මාණය කරලා තියෙන නිසා මම අත් ගැන කතා කරන්න යද්දි ඉතින් මම ගොඩාක් වීඩියෝස් වල ඔයාලට අත් නිර්මාණය කරන්න හැටි කියලා දීලා තියෙනවා. ඉතින් මේකට පතුරෙන් ලබාගත්තු අත අරගෙන ඒ අත් කට හතරෙන් බෙදලා අඟල් භාගයක් අඩු කරලා ක්‍රවුන් උස හදාගෙන Tamanට අවශ්‍ය කරන අත දිග තීරණය කරලා ඔයාලට පුළුවන් අත පහලට පුංචි මේ වගේ බෙල්ට් එකක් දාලා ලස්සනට හදාගන්න. ඉතින් මං හිතනවා ලොකු දැනුමක් මේ වීඩියෝ එක තුලින් ඔයාලත් ලබා ගන්න ඇති කියලා. ඉතින් අමතක කරන්න එපා යාළුවොත් එක්ක මගේ වීඩියෝ ෂෙයා කරන්න. තවමත් subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න. ඉතින් හමුවෙමු නැමෙතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching my video. See you with another valuable video. Take care. Bye bye.